ආයිබෝන් සිලෝන් ඇග්‍රි අපි ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඔබ දන්නා පළතුරු කිව්වහම මොන රටෙන් පළතුරු ආවත් සාමාන්‍ය ගොඩාක් දෙනෙක් කැමති අපේ පැරණි දේශීය පළතුරු වලට. ඉතින් මේ පළතුරු අතර ඔබ දන්නා මේ වන විට අපේ රටේ ගොඩාක් විශාල ජම්බු ප්‍රමාණයක් තියෙනවා. සමහරු පිනි ජම්බු කියනවා, මැලේසියන් ජම්බු කියනවා. නමුත් ඒ අතර ඔබ දන්නවද අපෙන් වඳ වීගෙන ටික ටික ඈත් වෙන විශේෂ ජම්බු වර්ගයක් තියෙනවා. ඔබ දන්නවා පරණ ගෙවල් වල තිබුණා ගෙදරක එක ගහක් නැත්නම් ගමක ගහක් දෙකක් නැත්නම් බෙහෙර විහාරස්ථානයක ගහක් තිබුණා. නමුත් ඒ ජම්බු අද මේ වන විට ක්‍රමයෙන් අපෙන් ඈත් වෙගෙන යනවා. නමුත් අපි ඒ වාගේ වඳ වීගෙන යන ඒ වාගේ නොඑක් පැල වර්ග අපි සාමාන්‍ය එකතු කරනවා. එකතු කරලා ඒක හැතරම තියෙනවා ඊළඟ පරම්පරාව වෙනුවෙන් බලන්න. ඒ වගේම තමයි ඒක බෝ කරනවා. බෝ කරලත් අපි ඒක බෙදලා දෙනවා. ඉතින් ඒ වාගේ ජම්බෝ විශේෂයක් තමයි ඔබට මේ දකින්නකොට මතක් වෙන්නේ නැති. මේ තමයි අපේ පැරණි රතු පාට ජම්බෝ එක. මේක ගෙවල් වල තිබුණා මතක ඇති. ඔබ පොඩි කාලේ කන්න ඇති. නමුත් ඔබේ ගෙදර තිබුණ ගහක් දැන් මේ වන විට නැතුව ඇති. ඔබ ඒ වෙනුවට විදේශ රටකින් ගෙනාපු ජම්බෝ විශේෂයක් හිටවල ඇති. මේ තියෙන්නේ අපේ පැරණි ජම්බෝ එක බලන්න. මේක අපි වවලා තියෙන්නේ බඳුනක. මොකද ගොඩාක් අපේ මේ ඉඩකඩ සමග ඒ වගේම තමයි අපි ගොඩාක් බලන්නේ හැමෝටම වගා කරන්න පුළුවන් ක්‍රමයක්. ඒ නිසා තමයි අපි හැම පළතුරක්ම වාගේ බඳුන් වල වවලා ඔබ දැනුවත් කරන්න. එතකොට හැමෝටම පුළුවන් ඒ වාගේ හිටව ගන්න. මේ ජම්බෝ බීජ පැලයක් හිටවපු එකක්. මේක දැන් දැනට අඩි 8ක් විතර උසට අපි වවලා තියෙනවා. මේකට හැබැයි මීට ඉස්සරත් ගෙඩි ආවා. නමුත් මේ වන විට දැන් ගෙඩි භාගයක් හැලිලා තියෙන අපිට දකින්න පුළුවන්. බීම වැටිලා කුරුල්ලෝ කාලා ගොඩක් දෙනෙක් සත්තු කාලා. ඒ නිසා ඔබට පුළුවන් මෙන්න මේ වගේ ජම්බු පැලයක් බඳුනක හිටවා ගන්න. ලංකාවේ දේශීය පැරණි ජම්බු එක කියලා ඔබ වෙළඳපළෙන් මිල දීලා ගන්න. එහෙමත් නැත්නම් ඔබට පුළුවන් පැරණි ගහක් කොහෙන් හරි තියෙනවා නම් ලේයර් එකක් දාලා හරි මෙන්න මේ වගේ ජම්බු පැලයක් ඔබේ ගෙවත්තේ හදා ගන්න. මේක වඳ වේගෙන යන ජම්බු ශාකයක් නිසා මේක කොහේ හරි හිටව ගන්න ඔබට පුළුවන්. අපි මේ හිටවලා තියෙන්නේ මෙන්න මේ වගේ ජම්බු පැලයක්. මේකට මාස 6ක විතර වයස. සමහරවිට ඔබට මිලදීලම ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔබේ යාළුවෙකුගේ ගෙදර කොතන හරි තියෙනවා නම් ඔබ බීජ ගෙනල්ලා හිටවන්න, බීජ පැල කරන්න පුළුවන්. වැලි තවානක දාලා පැල කරලා හිටව ගන්න පුළුවන්. හැබැයි ඔබට බලන්න පුළුවන් මෙන්න මේ බඳුන ලොකු බඳුනක් මේ තියෙන්නේ. මේ අපේ දෙවනි බඳුන. මේක සාමාන්‍යයෙන් අපි පැලේ හිටවන්න ඕන. අපි දන්නා ගොඩක් වීඩියෝ කරද්දී ඔබ දකින්න ඇති. මේ අපි කියනවා එකපාර ලොකු බඳුනක දාන්න එපා. සාමාන්‍ය පොඩි බඳුනක දාන්න. මේ විස්කම්බය අඟල් 12ක් පමණ තියෙන එක දාලා තමයි මේක ලොකු කරගෙන ඔබ දන්නවා අදි ශ්‍රේණිය. ඒ කියන්නේ අඩි 3 4 අතර වාගේ වයස එනකොට පැලේ උස එනකොට ඔබට පුළුවන් මෙන්න මේ වාගේ බඳුනක දාන්න. ඊට පස්සේ ඔබට ගෙඩියන කම්ම ගොඩක් මේක තියාගන්න පුළුවන්. නැත්නම් ඔබට පුළුවන් බිම දාන්න. නැත්නම් මීට වඩා ලොකු බඳුනක නැවත සිටවලා ඔබට පුළුවන් මේක ලොකු ගහක් බවට පත් කරගන්න. එහෙම පත් කරොත් ඔබට පුළුවන් අවුරුදු 2කමාරක් වාගේ කාලයක් යනකොට මෙන්න මේ වාගේ ජම්බු පළදාවක් තියෙන ගහක් ඔබේ ගෙවත්තේ ඔබට හදාගන්න. මොකද ඔබට කියන්න පුළුවන් පොඩි අයව දැනුවත් කරන්න පුළුවන් මෙන්න මේ තමයි අපේ පැරණි කාලේ තිබුණ ජම්බු ගහ කියලා. ඒ වගේම තමයි අපට අවශ්‍ය කරන්නේ පැල අලවිය පමණක් නෙමෙයි අපේ රටේ වඳ වීගෙන යන දුර්ලභ පැල වර්ග එකතු කරලා ඔබව දැනුවත් කරලා ඔබත් මේ සඳහා උනන්දුවක් ඇති කරගන්න. ඒ නිසා ඔබට පුළුවන් කොහේ හරි දකින තැනකින් ඔබ දැක්කොත් දුර්ලභ පැලයක් දැක්කොත් ඔබට පුළුවන් ගෙනල්ලා ඒක රෝපණය කරන්න බඳුන කර හිටවලා ඊළඟ පරම්පරාව වෙනුවෙන් හරි ඒක පුළුවන් පරිත්‍යාග කරන්න. මොකද ඒගොල්ලොන්ට අපේ පැරණි දේවල් දකින්න අපි ඉඩකඩ අපි සලස්සලා තියන්න ඕනේ. ඒ වගේම තමයි සිලොන් ඇග්‍රි අපගේ YouTube නාලිකාව ඔබ තවමත් subscribe කර නැත්නම් subscribe කර බෙල් අයිකන් එක ක්ලික් කරොත් ඔබට පුළුවන් අපි දමන මෙවැනි අඟනා වීඩියෝ ඒ සැනින්ම නරඹන්න. ඔබට සුබ දවසක්. ආයිබෝන් සිලොන් ඇග්‍රි අපි ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඔබ දන්නා පළතුරු කිව්වහම මොන රටෙන් පළතුරු ආවත් සාමාන්‍ය ගොඩාක් දෙනෙක් කැමති අපේ පැරණි දේශීය පළතුරු වලට. ඉතින් මේ පළතුරු අතර ඔබ දන්නා මේ වන විට අපේ රටේ ගොඩාක් විශාල ජම්බු ප්‍රමාණයක් තියෙනවා. සමහරු පිනි ජම්බු කියනවා, මැලේසියන් ජම්බු කියනවා. නමුත් ඒ අතර ඔබ දන්නවද අපෙන් වඳ වීගෙන ටික ටික ඈත් වෙන විශේෂ ජම්බු වර්ගයක් තියෙනවා. ඔබ දන්නවා පරණ ගෙවල් වල තිබුණා ගෙදරක එක ගහක් නැත්නම් ගමක ගහක් දෙකක් නැත්නම් බෙහෙර විහාරස්ථානයක ගහක් තිබුණා. නමුත් ඒ ජම්බු අද මේ වන විට ක්‍රමයෙන් අපෙන් ඈත් වෙගෙන යනවා. නමුත් අපි ඒ වාගේ වඳ වීගෙන යන ඒ වාගේ නොඑක් පැල වර්ග අපි සාමාන්‍ය එකතු කරනවා. එකතු කරලා ඒක හැතරම තියෙනවා ඊළඟ පරම්පරාව වෙනුවෙන් බලන්න. ඒ වගේම තමයි ඒක බෝ කරනවා. බෝ කරලත් අපි ඒක බෙදලා දෙනවා. ඉතින් ඒ වාගේ ජම්බෝ විශේෂයක් තමයි ඔබට මේ දකින්නකොට මතක් වෙන්නේ නැති. මේ තමයි අපේ පැරණි රතු පාට ජම්බෝ එක. මේක ගෙවල් වල තිබුණා මතක ඇති. ඔබ පොඩි කාලේ කන්න ඇති. නමුත් ඔබේ ගෙදර තිබුණ ගහක් දැන් මේ වන විට නැතුව ඇති. ඔබ ඒ වෙනුවට විදේශ රටකින් ගෙනාපු ජම්බෝ විශේෂයක් හිටවල ඇති. මේ තියෙන්නේ අපේ පැරණි ජම්බෝ එක බලන්න.
මේක අපි වවලා තියෙන්නේ බඳුනක. මොකද ගොඩක් අපේ මේ ඉඩකඩ සමග ඒ වගේම තමයි අපි ගොඩක් බලන්නේ හැමෝටම වගා කරන්න පුළුවන් ක්‍රමයක්. ඒ නිසා තමයි අපි හැම පළතුරක්ම වාගේ බඳුන් වල වවලා ඔබ දැනුවත් කරන්නේ. එතකොට හැමෝටම පුළුවන් ඒ වාගේ හිටව ගන්න. මේ ජම්බෝ බීජ පැලයක් හිටවපු එකක්. මේක දැන් දැනට අඩි 8ක් විතර උසට අපි වවලා තියෙන. මේකට හැබැයි මීට ඉස්සරත් ගෙඩි ආවා. නමුත් මේ වන විට දැන් ගෙඩි භාගයක් හැලිලා තියෙන අපිට දකින්න පුළුවන්. බීම වැටිලා කුරුල්ලෝ කාලා ගොඩක් දෙනෙක් සත්තු කාලා. ඒ නිසා ඔබට පුළුවන් මෙන්න මේ වගේ ජම්බු පැලයක් බඳුනක හිටවා ගන්න. ලංකාවේ දේශීය පැරණි ජම්බු එක කියලා ඔබ වෙළඳපළෙන් මිලදීලා ගන්න. එහෙමත් නැත්නම් ඔබට පුළුවන් පැරණි ගහක් කොහෙන් හරි තියෙනවා නම් ලේයර් එකක් දාලා හරි මෙන්න මේ වගේ ජම්බු පැලයක් ඔබේ ගෙවත්තේ හදාගන්න. මේක වඳ වේගෙන යන ජම්බු ශාකයක් නිසා මේක කොහේ හරි හිටව ගන්න ඔබට පුළුවන්. අපි මේ හිටවලා තියෙන්නේ මෙන්න මේ වගේ ජම්බු පැලයක්. මේකට මාස 6ක විතර වයස. සාමාන්‍යයෙන් ඔබට මිලදීලම ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔබේ යාළුවෙකුගේ ගෙදර කොතන හරි තියෙනවා නම් ඔබ බීජ ගෙනල්ලා හිටවන්න, බීජ පැල කරන්න පුළුවන්. වැලි තවානක දාලා පැල කරලා හිටව ගන්න පුළුවන්. හැබැයි ඔබට බලන්න පුළුවන් මෙන්න මේ බඳුන ලොකු බඳුනක් මේ තියෙන්නේ. මේ අපේ දෙවනි බඳුන. මේක සාමාන්‍යයෙන් අපි පැලේ හිටවන්න ඕන. අපි දන්නා ගොඩක් වීඩියෝ කරද්දී ඔබ දකින්න ඇති. මේ අපි කියනවා එකපාර ලොකු බඳුනක දාන්න එපා. සාමාන්‍ය පොඩි බඳුනක දාන්න. මේ විස්කම්බය අඟල් 12ක් පමණ තියෙන එක දාලා තමයි මේක ලොකු කරගෙන ඔබ දන්නවා අදි ශ්‍රේණිය. ඒ කියන්නේ අඩි 3 4 අතර වාගේ වයස එනකොට පැලේ උස එනකොට ඔබට පුළුවන් මෙන්න මේ වාගේ බඳුනක දාන්න. ඊට පස්සේ ඔබට ගෙඩියන කම්ම ගොඩක් මේක තියාගන්න පුළුවන්. නැත්නම් ඔබට පුළුවන් බිම දාන්න. නැත්නම් මීට වඩා ලොකු බඳුනක නැවත සිටවලා ඔබට පුළුවන් මේක ලොකු ගහක් බවට පත් කරගන්න. එහෙම පත් කරොත් ඔබට පුළුවන් අවුරුදු 2කමාරක් වාගේ කාලයක් යනකොට මෙන්න මේ වාගේ ජම්බු පළදාවක් තියෙන ගහක් ඔබේ ගෙවත්තේ ඔබට හදාගන්න. මොකද ඔබට කියන්න පුළුවන් පොඩි අයව දැනුවත් කරන්න පුළුවන් මෙන්න මේ තමයි අපේ පැරණි කාලේ තිබුණ ජම්බු ගහ කියලා. ඒ වගේම තමයි අපට අවශ්‍ය කරන්නේ පැල අලවිය පමණක් නෙමෙයි අපේ රටේ වඳ වීගෙන යන දුර්ලභ පැල වර්ග එකතු කරලා ඔබව දැනුවත් කරලා ඔබත් මේ සඳහා උනන්දුවක් ඇති කරගන්න. ඒ නිසා ඔබට පුළුවන් කොහේ හරි දකින තැනකින් දුර්ලභ පැලයක් දැක්කොත් ඔබට පුළුවන් ගෙනල්ලා ඒක රෝපණය කරන්න බඳුන කර හිටවලා ඊළඟ පරම්පරාව වෙනුවෙන් හරි ඒක පුළුවන් පරිත්‍යාග කරන්න. මොකද ඒගොල්ලොන්ට අපේ පැරණි දේවල් දකින්න අපි ඉඩකඩ අපි සලස්සලා තියන්න ඕනේ. ඒ වගේම තමයි සිලොන් ඇග්‍රි අපගේ YouTube නාලිකාව ඔබ තවමත් subscribe කර නැත්නම් subscribe කර බෙල් අයිකන් එක ක්ලික් කරොත් ඔබට පුළුවන් අපි දමන මෙවැනි අඟනා වීඩියෝ ඒ සැනින්ම නරඹන්න. ඔබට සුබ දවසක්.